ඔන්න මචං ඉතින් අද සඳුරා තව සුපිරි වීඩියෝ එකක් අරන් ඉතින් ලෝන් වෝෆ් මැච් එකත් ඔයා මචං ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගැම්මට මැච් එක ගහලා තියෙන්නේ. ඉතින් ගහලා තියුවට ඉතින් ඔයාලා තම්නේල් එක දකිද්දි හිතන්නේ නැති මොකද්ද මේ කියලා. පාඩුවේ හිටියාම ඉමෝට් දාලා උකෝ ගත්තා. උකෝ ගත්තා නේ වෙන එකක් දාන්න ඕන. ඒක දාන්න විදියක් නැති දැම්මේ නෑ ඉතින් මචං. පාඩුවේ ඉතින් මං කස්ටම් එකක් නෙමෙයි මැච් එක ගහ ගහ හිටියා. ඉතින් මූ මට ලෝල් දැම්මා. හොඳේ ලෝල් දාලා මූ ගහලා එන සීන් එකේ. ඉතින් මූ ගහලා ඉතින් එක තමයි ඉමෝට් දාලා කෙලව ගත්තා කියලා ඉතින් නිකන් ඉමෝට් දාලා මට කියලා කෙලව ගත්තා. ඉතින් ඒක දැන් මෙතන උනේ. ඉතින් අපි වැඩි කාලයක් වීඩියෝ එක බලන්න යන් ඉතින්. ඉතින් හැමෝටම ගැන සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් වීඩියෝ එක ලයික් එකක් දාන්න, වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඔන්න මචං ඉතින් පළවෙනි රවුන්ඩ් එක මං ආතල් එකේ හිටියේ. කියන්නේ මූ මට ගැහුවා ඉතින් වැද්දානේ. මචං මං ගැහුවට මූ මූ තනි මූ වැඩ්ඩෙක්. හොඳේ මූ මූ ආයි මූ කිය සාමාන්‍ය යන්නේ මේ. සාමාන්‍ය මූ බොටෙක් නෙමෙයි, මූ රියල් වැඩ්ඩෙක්. කියන්නේ ඔලුමයි ගහන්නේ ඔය දෙකේ ෂොටි AW ඕනෑ ඔලු ගහන්නේ හොඳේ. මේක රියල් වැඩ්ඩෙක් ඉතින් සුපිරි වැඩ්ඩෙක් තමයි ඉතින් සෙට් ලයින් එක පේනවනේ ඔලු විතරයි යන්නේ. ඕන මෙතන මූ ලොල් දානවා. ඔය පේනවනේ. මල පන්නනවනේ, ලොල් දාලා මල පන්නනවා. දැන් මෙතනත් මූ මට ගහනවා. ඒ කියන්නේ ඇත්ත වශයෙන්ම මං ඇත්තම කිව්වොත් මේ මම දැක්කේ නෑ මූ එනවා. මූ එන හක්කම් මම දැක්කේ නෑ. මම දැක්ක මූ ලොල් දාන්න හදලා ආයේ මේ ක්ලැප් කරන වගේ සීන් එකක් දැම්මේ. දැන් මෙතන මම බලන් හිටියේ මූ දැන් එනවා පේනවනේ මට. සෑම AWM මේ ෆේවරිට් ගන් එක. AWM කියන්නේ. ඉතින් මචං එතන ගැහුවා දැන් දෙකට දෙකයි මැච් එක. හොඳේ. මැච් එක දෙකට දෙකයි. මාත් පොඩ්ඩක් රැඟුවා ඉතින් හරි නෑනේ. ඉතින් මචං මූ හැංගිලා ඉන්නේ මම දකින්නේ නෑ මූ මේ රායව රවුම කැරකෙනකොට ඉතින් මම මොකද්ද කරන්නේ? ගැම්මට තමයි ඉතින් මේ අවස්ථාවේදී මූ ගහනවා ඉතින්. දැන් පාරවල් දෙකෙන් ගිහුම කියන්නේ මහා ගයක් දන්නේ නෑ හැකියාවෙන් ගහනවා ඉතින් රියල් වැඩ්ඩෙක් ඉතින් මට පේන විදියට. ඉතින් දැක්ක නෑ දැන් එක දැන් ඉතින් කෙලව ගන්න දන්නේ. දැන් කෙලව ගන්නම හදන්නේ ඉතින් මූ කෙලව ගන්න මාර විදියට ආසෙකෙක්. මචං මං මේ රවුන්ඩ් එකේ ගියා. ගියා මං දැක්ක බඩු ඉන්න මූ මට ගහපු පාරක් මට වැදුනා. පාරක් ගන්න වැදුනා. ඒත් මම බැලුවෙත් නෑ මං මූ මේ දඟල දඟල ඉද්දි මම එක දිගට ඉතින් කෙලගෙන කෙලගෙන ගියා. ඉතින් මිරිකලා ගැහුවා වගේ තමයි ඉතින්. කරන් දෙයක් නෑ. ඉතින් ඊළඟ එකේ මං නිකන් ප්‍රැන්ක් එකක් කර කර ඉඳලා ඒ සෙට් එක මිරිකුවා. ඒක ගැන නෑ නේ. සෙට් එක මිරිකලා හරි ගහනවා කියලා හිතා දාගෙන තමයි යාළුවනේ හිටියේ ඉතින්. ඒ කියන්නේ මිරිකලා හරි ගහනවා කියලා හිතාගෙන ඉඳන් මිරිකලා ගහනවා ඉතින්. එලෝ එලෝ ගැහුවා ඉතින් එලෝලම ගැහුවා. මෙඩි ගහන්න දුන්නේ නෑ, එලෝගෙන ගිහිල්ලා ගැහුවා. ඉතින් මචං ඉන්න දැන් හතරට තුනයි මචං. ඉතින් දැන් හතරට හතර මැච් එක සමාන. මෙතන මූ උඩින් පනිද්දි මං ගැහුවා. ඒ වැඩක් නෑ, මූ රියල් ඇඩ් එක පේනවනේ. තනි කර ඩෙසර්ට් ඔන්ලි ඔලු වදිනවා. ඔලු ගැලවෙන්නේ නෑ. ඔලු වැදෙනවනේ ඉතින්. මූ ලොල් දාපුවට හරියන්න මං මෙතන ගත්ත මයි ෆේවරිට් ගන් එක. මූ අර ඉඳන් මෝඩයා දෙකේ චොටියක් මිරිකනවා. ඉතින් ඔන්න එක තමයි මෙතන සීන් එක. ඉතින් පේනවනේ නිකන් කෙලව ගත්තනේ ඉතින්. ඔන්න හොඳ මැච් එකේ ඉමෝට් දාන්න නිකන් මුකෝ ගත්තා කියලා ඉතින් මැච් එක දාලා ඇත්ත ඉතින්. තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයි වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්.